Adobe Stock එකේ Saturdays and Sundays වල profit වල අඩුවක් තියෙනවද? ඒ වගේම මේ අගෝස්තු මාසෙට stock photography agencies වල profit අඩුද? මොකක්ද මේ Wirestock එකෙන් හදපු අලුත්ම AI එක? Shutterstock එකේ minimum payout එක වෙනස් වෙලාද? Adobe Stock එකේ multiple accounts create කරොත් ඊට පස්සේ මොකද වෙන්නේ? iStock එකේ ළඟදි වෙච්ච අලුත්ම වෙනස්කම මොකක්ද? කතා කරමු අද මේ ඔක්කොම ගැන මැක්‍රෝ බඩිය තුලින්. ඔයගොල්ලෝ දන්නවා ඇති මේ වෙනකොට යුරෝපියන් කන්ට්‍රීස් වල යන්නේ සමර් සීසන් එක. ඒ නිසා ගොඩක් ඉස්කෝලවල නිවාඩු දීලා තියෙනවා වගේම ගොඩක් බිස්නසස් වල ඒ වගේම වර්කින් ප්ලේසස් වල වැකේෂන්ස් හම්බෙලා තියෙනවා. ගොඩක් වෙලාවට ඒගොල්ලෝ මේ කාලේ ගත කරන්නේ ට්‍රැවලින් වල. ඒ නිසා තමයි ජූලි සහ අගෝස්තු මාසවල ලංකාවටත් සංචාරකයෝ විශාල වශයෙන් පැමිණෙන්නේ. ඔය කියන හේතු කාරණා හින්දාම අගෝස්තු මාසය කියලා කියන්නේ ස්ටොක් ෆොටෝග්‍රැෆි සෙලිං accounts වලට නම් එච්චර හොඳ කාලයක් නෙවෙයි. සාමාන්‍යයෙන් අගෝස්තු මාසෙට generally ඔක්කොම stock photography agencies වල sales පහළ බහිනවා. ඒ කියන්නේ ඔයාගේ වෙන දවස්වල දවසට ෆොටෝස් 10ක් විතර විකුණුණා නම් අගෝස්තු මාසෙ විතර වෙනකොට ඒ ෆොටෝස් ගාන 4කට 5කට වගේ amount එකකට පහළට බහිනවා. ඒ වගේම මේක අගෝස්තු මාසෙ විතරක් නෙවෙයි සැප්තැම්බර් ඔක්තෝබර් වගේ මාස දක්වාත් විහිදෙනවා. ගොඩක් කලාවට මේක නැවත මුල් තත්ත්වයට එන්න නොවැම්බර් මාසෙ වගේ වෙනවා. ඒක සාමාන්‍යයෙන් මේ කාලේට ස්ටොක් ෆොටෝග්‍රැෆි වල වෙන දෙයක්. ඒක ස්ටොක් ෆොටෝග්‍රැෆි දිග කාලෙක ඉඳලා කරපු හැමෝම වගේ දන්න දෙයක්. ඒ විතරක් නෙවෙයි සාමාන්‍යයෙන් සෙනසුරාදා ඉරිදා කියලා කියන්නේ US වල working days නොවන නිසා ඒ දවස් වලටත් sales rate එක පහළ බහිනවා. ඒක හැම මාසයකටම පොදුයි. ඉතින් සෙනසුරාදා ඉරිදාට නම් මේකෙත් profit අඩුයි. ඉතින් අපි කොහොමද මේ අගෝස්තු මාසේ sales අඩු වෙන හින්දා ඒක compensate කරගන්න උත්සාහ කරන්නේ? ඒකට අපිට මොනවද කරන්න පුළුවන්? ඔයාලට කරන්න පුළුවන් ප්‍රධාන දෙයක් තමයි trending topics වලට photos, videos, AI arts හදන එක. සාමාන්‍යයෙන් මේ කාලේට summer vibes, එතකොට summer drinks, traveling සහ hiking concept වලට හදන videos වලට, photos වලට සහ AI arts වලට වැඩි ඉල්ලුමක් තියෙනවා. ඒ විතරක් නෙවෙයි අගෝස්තු මාසේ ඉවර වුණාම ඉස්කෝලේ පටන් ගන්න හින්දා back to school concept වලට හදපු AI arts උත් දැම්ම ඉඳලා upload කරලා තියාගන්න එක වටිනවා. ගොඩක් වෙලාවට ඔයාලට note වෙලා ඇති AI art උනත් trending topics වලට හදපුවාම සති 4ක්ම යනකම් ඉන්නේ නැහැ review වෙන්න. ඊට කලින් ගොඩක් වෙලාවට සති දෙකක් වගේ ඇතුළත review වෙන අවස්ථා තියෙනවා. ඒ වගේම එකම විදිහේ photos upload කරන්න යන්නේ නැතුව විවිධත්වයකින් යුතු photos upload කරන්න බලන්න. ඊට අමතරව ඉදිරියේදී එන්න නියමිත special dates වලටත් දැම්ම ඉඳලම AI arts ටිකක් හදලා upload කරලා තියාගන්න. ඒ වගේම ඔයා upload කරන දේවල් වල quantity එකට වඩා quality එක ගැන වැඩි අවධානයක් යොමු කරන්න. ඊළඟට මම කියන්න යන කාරණේ තමයි ස්ටොක් ෆොටෝග්‍රැෆර් කෙනෙක් විදිහට ඔයාලා ළඟ තියෙන්න ඕනේ වැදගත්ම දේ සහ වටිනාම දේ සහ ඔයාලා ළඟ නැතිම දේ. ඒ තමයි ඉවසීම. ස්ටොක් ෆොටෝග්‍රැෆි කියලා කියන්නේ අද ෆොටෝ එකක් අප්ලෝඩ් කරලා හෙට ඒක ඇක්සෙප්ට් වෙලා අනිද්දාට සෙල් වෙන එකක් නම් නෙවෙයි. ඒකට යම්කිසි කාලයක් ගත වෙනවා. ඒ වගේම රෙගියුලර්ලි ඔයාට ෆොටෝස් වීඩියෝස් අප්ලෝඩ් කරන්නත් සිද්ධ වෙනවා. ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එක හොඳ වැරයිටි එකකින් බිල්ඩ් අප් වෙනකොට තමයි ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එක ඔප්ටිමයිස් වෙලා ෆොටෝස් වීඩියෝස් සෙල් වෙන්න පටන් ගන්න. ඒ විදිහට අවුරුදු ගාණක් ගිහිල්ලා ඔප්ටිමයිස් කරගත්ත පෝර්ට්ෆෝලියෝ එක සමහර වෙලාවට නිකන් කෙනෙක් දැම්මට විකිනෙන්නේ නැති ෆොටෝස් සහ වීඩියෝස් පවා විකිනෙන්න බොහෝ දුරට ඉඩ තියෙනවා. හැබැයි ඒ ලෙවල් එකට දවසින් දෙකෙන් එන්න නම් බෑ. ඔයාගේ ඉවසීම ගොඩක් දුර්වල නම් වගේම දෙයක් එක දිගට කරගෙන යන්න කන්සන්ට්‍රේට් කරගන්නත් බැරි නම් ස්ටොක් ෆොටෝග්‍රැෆි කියලා කියන්නේ ඔයාට සුදුසු දෙයක් නම් නෙවෙයි. ඒ නිසා ඒ පාත්වේ එකෙන් දැම්මම ඉවත් වෙන එක හොඳයි. ෆොටෝස් 10ක් 20ක් අප්ලෝඩ් කරලා අනේ මගේ එක ෆොටෝ එකක්වත් සෙල්ුනේ නැහැනි කියලා හැමදාම අඬ ඉන්නවට වැඩිය. අනික් අතට ෆොටෝස් මිලියන 100ක් විතර තියෙන Adobe Stock එකේ ෆොටෝස් මිලියන 800ක් විතර තියෙන Shutterstock එකේ ඔයා හිතනවනේ ඔයා දාලා තියෙන ආර්ට්ස් 20 අනිවාර්යෙන් විකිනෙන්න ඕනි කියලා. අනේ මන්ද ඉතින් කියලා වැඩක් නැහැ. අනිත් අප්ඩේට් එක තමයි Wirestock එකත් එයාලගෙම කියලා AI art generate එකක් රිලීස් කරලා තියෙනවා. ඉතින් ඔයා Wirestock contributor කෙනෙක් නම් ඔයාලට දැන් පුළුවන් Wirestock එකේම AI එකෙන් photos generate කරලා එතනින්ම photos upscale කරලා එතනින්ම Wirestock එකට photos upload කරන්න. හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේක කරන්න නම් premium account එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ ගෙවන්න ඕනේ.
ඒ නිසා මම ඒ ගැන වැඩි දුර කතා කරන්න යන්නේ නැහැ. නමුත් නැවතත් පුංචි මතක් කිරීමක් කරන්න තියෙනවා. ඒ තමයි Wirestock එකේ මේ වෙනකොට active challenges 3ක් තියෙනවා. මේ challenges වලට Wirestock contributor කෙනෙක් වෙන ඕන කෙනෙකුට සහභාගී වෙන්න පුළුවන්. මේකට premium account එකක් තියෙන්න අවශ්‍යතාවයක් නැහැ. මේ challenges අතරේ youth in sports කියලා photography challenge එකකුයි, hit the road සහ toys of the future කියලා AI art challenge එකකුයි තියෙනවා. මේවට ෆොටෝස් සහ AI art සබ්මිට් කරලා මුදලින් තෑගි දිනා ගන්න ඔයාලා ඔක්කොටම අවස්ථාව තාමත් තියෙනවා. ඒ නිසා ඒක ගැනත් අවධානය යොමු කරන්න. ඔයා මේ වෙනකොට Shutterstock contributor කෙනෙක් නම් දන්නවා ඇති Shutterstock එකේ minimum payout එක තිබ්බේ $35ක් කියලා. ඒක මේ සැප්තැම්බර් 5 වෙනිදා ඉඳලා $25 දක්වා අඩු කරන්න Shutterstock එක තීරණය කළා තියෙනවා. ඔයාගේ contributor account එකේ $25ක් එකතු වුණාම automatically payout එක ගන්න පුළුවන්. වෙනද වගේ $35 වෙනකන් ඉන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ වගේම Adobe Stock එකේ multiple accounts තියාගෙන හිටපු කට්ටියට ඉදිරියේ එච්චර සුබදායී නැහැ කියලා තමයි දැනට පේන්න තියෙන්නේ. Adobe Stock එකේ contributor කෙනෙකුට Adobe Stock contributor accounts දෙකක් තුනක් හදලා තියාගන්න එක තහනම් වුණේ නැති වුණාට ඒක moderate team එක කොයිම වෙලාවකවත් අනුමත කරන දෙයක් නෙවෙයි. මම මේක ගැන මගේ channel එකේ වරින් වර ඔයාලව දැනුවත් කරලා තියෙනවා. කොහොම නමුත් මේ AI art submit කරන්න දුන්නාට පස්සේ Adobe Stock එකේ මේ විදිහට multiple accounts create කරන එක සෑහෙන දුරට වැඩි වෙලා තියෙනවා. Adobe Stock moderator team එක කියන විදිහට මේක කරලා තියෙන්නේ ගොඩ කාලයක් Adobe Stock එකේ contributor කෙනෙක් විදිහට වැඩ කරලා මේ AI art කොහොමද වැඩ කරන්නේ කියලා එක්ස්පෙරිමන්ට් කරන්න නව account එකක් හදනවට වඩා මොකක් හරි වංචාවක් කරන්න කියලා හිතාගෙන Adobe Stock account එකක් හදලා backup plan එකක් විදිහට තව account එකක් තියාගෙන ඉන්න අය. ඒ නිසා Adobe Stock moderator team එකේ මේ ගැන ලොකු අවධානයක් යොමු වෙලා තියෙනවා. ඒ වගේම මෙහෙම multiple accounts හදාගෙන තියාගෙන ඉන්න අය ගොඩක් වෙලාවට submit කරන AI art එකකට එකක් සමානයි කියලා තමයි moderator team එක කියන්නේ. එහෙම වුණාම ගොඩක් වෙලාවට වෙන්නේ Adobe Stock එකේ moderator team එකේ වෙලාව අනවශ්‍ය විදිහට නාස්ති වෙන එක කියලා Adobe Stock moderator team එක Discord community එකේදී විශේෂයෙන් සඳහන් කරලා තිබුණා. මේ හේතු කාරණා නිසා වංචාවක් සිදු කිරීමේ අරමුණෙන් හෝ නොමග යවන චේතනාවේ Adobe Stock account දෙක තුනක් හදාගෙන කටයුතු කරන කට්ටියව permanently suspend කරලා දාන්න සහ ඒගොල්ලන්ට නැවත Adobe Stock එකේ account එකක් අරින්න බැරි වෙන්න කටයුතු කරන්න මේ දවස්වල කටයුතු කරගෙන යනවා කියලා moderator team එක එතනදී සඳහන් කරලා තිබුණා. කොහොම නමුත් Adobe Stock expert community එක කියන විදිහට ඉදිරියේදී ගොඩක් වෙලාවට Adobe Stock එකේ multiple accounts හදන්න දෙන්නේ නැතුව එකෙනෙක් එක account එකක් විතරයි කියලා නීතියක් වගේ දෙයක් එයි කියලා ඒගොල්ලෝ මත පළ කරනවා. අන්න ඒ කාරණේ නම් මතයක් විතරයි තාම confirm වෙච්ච දෙයක් නෙවෙයි. ඒ වගේම Getty images එමෙත iStock එකේනොත් පොඩි වෙනසක් කරලා තියෙනවා. ඒ තමයි එයාලා වීඩියෝස් වලට ගෙවන ගාන වැඩි කරලා තියෙනවා. ඒක වෙන්නේ මෙහෙමයි. ඉස්සර සබ්ස්ක්‍රිප්ෂන් ප්ලෑන් එකකට අපි හිතමු කෙනෙක්ට වීඩියෝස් දෙකකුයි ෆොටෝස් 8කුයි ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් කියලා. එතකොට එයා ඩවුන්ලෝඩ් කරන ආර්ට්ස් 10ටම එයාගේ සබ්ස්ක්‍රිප්ෂන් ප්ලෑන් එකේ වැය වෙන මුදල සමව බෙදලා හරින්න තමයි මුලින් iStock එක කටයුතු කරේ. නමුත් මේ සැප්තැම්බර් 1 වෙනිදා ඉඳලා ඒක වෙනස් වෙලා වීඩියෝස් වලට වැඩි මුදලකුයි ෆොටෝස් වලට ඊට වඩා අඩු මුදලකුයි වෙන විදිහට බෙදලා හරින්න iStock එක තීරණය කරලා තියෙනවා. ඒ නිසා ඔයා iStock එකට ෆොටෝස් වීඩියෝස් අප්ලෝඩ් කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම වීඩියෝස් වැඩියෙන් අප්ලෝඩ් කරන්න මතක තියාගන්න. ඒ වගේම මේ දවස්වල හැමෝම මගේ වැඩියෙන්ම අහන ප්‍රශ්න කීපයක් තියෙනවා. අක්කේ මම ඔයාගේ වීඩියෝස් ඔක්කොම වගේ බලනවා. Adobe Stock එකේ ටැක්ස් ෆෝම් එකක් හරියට ෆිල් කරගන්නේ කොහොමද? අක්කේ මම ඔයාගේ වීඩියෝස් හැම එකම වගේ බලලා තියෙනවා. free AI art generate කරගන්න පුළුවන් sites මොනවද තියෙන්නේ? Leonardo art submit කරන්න පුළුවන්ද? අක්කේ මම ඔයා අප්ලෝඩ් කරන වීඩියෝස් අප්ලෝඩ් කරපු ගමන්ම බලනවා. AI art upscale කරගන්න පුළුවන් හොඳ upscale එකක් කියන්නකෝ. AI art එක Adobe Stock එකේ review වෙන්න කොච්චර කාලයක් වගේ යනවද? මේ ප්‍රශ්න ටික බලපුවාම නම් ඔයාලා මගේ වීඩියෝස් හැම එකක්ම වගේ එකක්වත් මග අරින්න නැතුව බලලා දිනවා කියලා මට හිතෙම තේරෙනවා. ඒ නිසා බොරුවක් වුණත් ඊට වඩා තාත්වික විදිහට කරන්න ඊළඟ පාර මතක තියාගන්න. කොහොම නමුත් ඔය අහලා තියෙන ප්‍රශ්න ඔක්කොටම උත්තර මම කලින් වීඩියෝස් වල ඕනෑවටත් වඩා කතා කරලා තියෙනවා. ඒ නිසා මගේ පරණ වීඩියෝස් තාම බලලා නැති අයයි මගේ වීඩියෝස් ඔක්කොම බලලත් ඒ වීඩියෝස් 10 15 මිස් වෙච්ච කට්ටියයි අනිවාර්යයෙන්ම මෙන්න මේ ප්ලේලිස්ට් එකේ තියෙන වීඩියෝස් ටික ඊළඟ පාර බලන්න. එහෙනම් අදට ගිහින් එන්න. channel එක subscribe කරලා bell icon එකත් ටික් කරලා තියාගන්න.